මේක ප්‍රෝග්‍රෑම් කරන්න අපිට අවශ්‍ය වෙනවා irremote.h කියන Arduino library එක. මම Google එකේ irremote Arduino library කියලා search කරොත් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ GitHub කියන site එකට ගියොත් මෙතනින් අපිට පුළුවන් අදාළ library එක download කරගන්න. download කරගනිද්දි මෙන්න මේ zip version එක download කරගන්න. හරි download වෙලා ඉවරයි. ඊළඟට මේ විදිහට download කරගත්ත Arduino IR remote කියන library එක අපි මේ Arduino වලට install කරගන්න අවශ්‍යයි. මේ state කියන menu එකට ගිහින් ඒකේ තියෙනවා include library කියලා menu එක. ඒකට ගියපුවාම අපිට බලා ගන්න පුළුවන් add zip library කියලා option එක. ඒකට ගියපුවාම desktop එකේ මම මේ save කරලා තියෙන Arduino IR remote කියන library එක මේ විදිහට select කරලා open කරගන්න. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති library එක Arduino වලට install වුණා. library added to your libraries කියලා මෙන්න මේ message area එකේ අපිට බලා ගන්න පුළුවන්.